කොරියන් විභාගයට ගේමක් ගහන්න. අපේ ඇප් එක කොරියන් සරසවිය. දැන් Google Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. මෙම සේවාව සඳහා දායක මුදල් ඔබේ ජංගම දුරකථන ගිණුමෙන් අය කරනු ලැබේ. දායක මුදල් ස්වයංක්‍රීයව නැවත අලුත් කෙරෙනු ලැබේ. ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් ඔයා මගේ YouTube channel එකට. ඉතින් හරි අදත් ගෙනත් තියෙන ඔයගොල්ලන්ට ගොඩක් වටින වීඩියෝ එකක්. මේ වගේ වටින වීඩියෝ ඉස්සරහටත් බලා ගන්න ඕන නම් YouTube channel එක subscribe කරලා එකතු වෙන්න කියන ගාම අද වීඩියෝ මොකද්ද කියලා මම ඔයාලට කියන්නම්. අද වීඩියෝ ඔයාලට ගෙනත් තියෙන මේ දවස්වල කොරියන් විභාගයට ආපු ප්‍රශ්න කියලා දැන් වීඩියෝ එක ගෑලා තියෙන්නේ. ඉතින් ආ ගොඩක් කට්ටිය මගෙන් ඇහුවා අයියේ මේ දවස්වල ඇවිල්ලා තියෙන ප්‍රශ්න මොනවද අපිට පොඩ්ඩක් කියන්න පුළුවන්ද කියලා ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබ්බා. ඒක නිසා මට හිතුණා මේ වගේ වීඩියෝ එකක් ගේලා ඔයගොල්ලන්ව දැනුවත් කරන එක හොඳයි කියලා. වීඩියෝ එක බලන පොඩි දෙයක් මතක් කරනවා, අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා නම් අමතක කරන්න එපා. මොකද අද ලයික් එකෙන් තමයි මේ වීඩියෝ එක වෙන කෙනෙක්ට පෙන්වන්නේ. එහෙනම් යන් අපි අද වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එක මුලදිම කියන්න ඕනේ දෙයක් ගන්න කෙනෙක් මොකද බොරුවට කමෙන්ට් දාලා පස්සේ බනින්න එපා. ඔයාගේ කාලය ඉතුරු කරගන්න තමයි මම මේ වීඩියෝ එකේ මුලදිම කියන්නේ. දෙයක් ගන්න කෙනෙක් මේ වීඩියෝ එක ඉස්සරහට කන්ටිනියු කරන් යන්න, දෙයක් ගන්න නැති කෙනෙක් මේ වීඩියෝ එක ස්කිප් කරලා යන්න කියලා මේ වීඩියෝ එකේ මුලදිම කියනවා. ඉතින් මේ ප්‍රශ්න ටික කොහොමද ගන්න කියලා මම ඔයගොල්ලන්ට කියන්නේ. ඉතින් මම පළවෙනි පින් කමෙන්ට් එකේ ලින්ක් එකක් දාලා ඇති. මේ ලින්ක් එක තමයි අපේ ඇප් එකේ වෙබ් එක තමයි මේ ඔයගොල්ලන්ට මම දාලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ලින්ක් එක ක්ලික් කරන්න. ඉතින් ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඉතින් මෙතන උඩම ඇප් එකේ ඉන්ටර්ෆේස් එකම තමයි තියෙන්නේ. ඉතින් මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න කට්ටිය දන්නවා අපේ කොරියන් සරසවි ඇප් එක. ඉතින් මේ ඇප් එකේ වෙබ් එකෙන් තමයි මං ඔයගොල්ලන්ට මේ ප්‍රශ්න ටික දෙන්නේ. ඔයගොල්ලෝ ලින්ක් එකෙන් ආවට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයගොල්ලන්ට තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් පොඩ්ඩක් පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන කියලා තියෙනවා EPS topic 2025 UBT විභාගයට ආපු ප්‍රශ්න කියලා. මෙන්න මේ වගේ කැටගරි එකක් තියෙනවා. ඉතින් මේ කැටගරි එකට ක්ලික් එකක් දෙන. එකට ක්ලික් එකක් දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට සබ්ස්ක්‍රිප්ෂන් එකක් බයි කරන්න එනවා. ඉතින් මේක බයි කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ ඩයලොග් හච් මොබිටෙල් සිම් වල ඔයගොල්ලන්ට බයි කරන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඒ අවශ්‍ය රික්වයර්මන්ට්ස් ටික. ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මෙතන යට තියෙනවා subscribe now කියලා නිල් පාට බටන් එකක්, අන්න ඒකට ක්ලික් එකක් දෙන්න. ඒකට ක්ලික් එකක් දුන්නාට පස්සේ ඩයලොග් මොබිටෙල් හච් සිම් එක ගහන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ බිංදුව නැතුව ඔයාගේ නම්බර් එක දෙන, නම්බර් එක දීලා මෙන්න මෙතන සබ්මිට් කියන බටන් එකක් තියෙනවා නිල් පාටින්. ඒක එබුවාට පස්සේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකට කෝඩ් එකක් එයි. ඉතින් ඒ කෝඩ් එක මෙන්න මෙතනට දීලා ඔයගොල්ලෝ ඒක කන්ටිනියු කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ ප්‍රශ්න ටික බලා ගන්න. ඉතින් මේ ප්‍රශ්න ටික මම මේ විදියට දෙන්න තීරණය කරේ බොරුවට මේ දේවල් නිකන් දීලා දෙයක් ගන්න නැති කෙනෙක්ට දෙනවට වඩා මේකට වටිනාකමක් එකතු කරලා දෙයක් ගන්න කෙනෙක්ට දෙන එක ගොඩක් වටින නිසා. මේ වීඩියෝ එක මොනවා හරි දෙයක් ගත්තා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ ලයික් එකක් දාලා නම් අමතක කරන්න එපා. මොකද අද ලයික් එකෙන් තමයි මේ වීඩියෝ එක වෙන කෙනෙක්ට පෙන්වන්නේ. මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලා ගන්න ඕන නම් YouTube channel එක subscribe කරලා YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියන ගමන්ම අදට වීඩියෝ එක ඉවර කරනවා. හැමෝටම බුදු සරණයි. හීන වෙනුවෙන් වැඩ කරන මගේ උන් ඔක්කොටම උතුරන්න හරියන්න ඕනේ..